මේක ලස්සන හින දකින්න ඕන කාලයක් නෙවෙයි. ජීවිතේට ලං කරගන්න ඕන දේවල් වලින් අපිව ඈඩ් කරන මහා නපුරු කාලයක්. රටට අසාධ්‍යයි. ඇහැරෙන්න. මධ්‍යම පාන්තික විරෝධයක් කියන එක වළක්වන්න සමහරවල් අපි දන්නවා. සාමාන්‍යයෙන් තට්ටු දෙකේ තුනේ නිවසක රුපියල් 22000ක් 25000ක් විදුලි බිල ගෙවන අයත් ඉන්නවා. දැන් මේක 50000 වෙලා මේ අයගේ පීඩනයනක වළක්ව ගන්න ඒ තර්කය මත මේක කරා වෙන්න බැයිද? නෑ, ඇත්තටම මධ්‍යම පාන්තික අය නෙවෙයි මෙතන. 120ට අඩුවයි 90යි අතර තමයි සාමාන්‍යයෙන් පහළ මධ්‍යම කණ්ඩායම ඉන්නේ. එතකොට ඒගොල්ලන් නෙවෙයි මෙතන ඇත්තටම ප්‍රශ්නේ. 120ට උඩ ඉන්න කට්ටිය. රටේ ජනගහනයෙන් 100%ක විතර වගේ පිරිසක්. 95% අවුලක් නෑ ඇත්තටම. මේ අය නිසා තමයි තෙල් වලින් විදුලි නිපදවන්න වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි යුනිට් එක මිල වැඩි වෙලා තියෙන්නේ. ඒකට බොහොම සරලයිනේ මේක. ඒගොල්ලන්ගේ වැඩි කරාම ඒගොල්ලන්ට ගෙවන්න පුළුවන් නම් ඒගොල්ලෝ ගෙවනවා. එහෙම ගෙවන්න බැරි නම් ඒගොල්ලන් සුපෝකෝභෝගී අවශ්‍යතාවයන් යම් ප්‍රමාණයකට අඩු කරගන්නවා. එහෙමත් නැත්නම් ඒගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ වෙනත් විකල්ප විදුලියට යන්න ඒගොල්ලන්ට මිල දී ගැනීමේ හැකියාව තියෙන නිසා. එතකොට ගාස්තු ක්‍රමයේ හැමදාම ওই විදිහට හදන්නේ අන්න ඒ නිසා. සල්ලි තියෙන එක්කෙනාට අපි ඔකට කියන ඩිමාන්ඩ් සයිඩ් මැනේජ්මන්ට් කියලා. ඉල්ලුම කළමනාකරණය. ඒත් ඉල්ලුම කළමනාකරණය කරනකොට ගෙදර මිනිහා ලයිට් එකක් දාගෙන ටීවී එකක් දාන්න මිනිහාට ටීවී එක දාන්න එපා ලයිට් පිල් දාන්න එපා කියන එක නෙවෙයි උත්තරේ. අපේ සුපෝකභෝගී අවශ්‍යතාවෙන් අඩු කරන එක තමයි ඩිමාන්ඩ් සයිඩ් මැනේජ්මන්ට් කියලා කියන්නේ. මූලික අවශ්‍යතාවන් වලට අත තියන්න හොඳ නෑ. අතිරේක ද්විතීක අවශ්‍යතාවයන් තමයි අඩු කරගන්න ඕනේ. අන්න ඒ මූලධර්මය අනුව තමයි මේ ගාස්තු ක්‍රමය හැදිලා තියෙන්නේ. ඒ නිසා දුප්පත් අයට කිසිම ප්‍රශ්නයක් නෑ. ඒගොල්ලන් තමයි දැන් සල්ලිකාරයන්ගේ විදුලි බිල ගෙවන්නේ. මේක අර රිවර්ස් සරදිය. දුප්පතුන්ගේ අරන් සල්ලිකාරයන්ට විදුලිය ලාභයට දෙන ක්‍රමයක් තමයි අද විදුලි බල මණ්ඩලය සහ රජය අනුගමනය කරන්නේ.